ආයිබෝන් කියලා Thrisin Tech channel එකට ඔයාලා අදත් සාදරයෙන් පිළිගන්නවා. අපේ channel එක තාමත් subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා අපහ දිගටම රැඳී සිටින්න. Snapchat කියන mobile app එක පරිගණකයෙන් භාවිත කරන ආකාරය අපි මේ වීඩියෝ එකෙන් කතා කරමු. මේකට අපිට අනිවාර්යයෙන්ම emulator එකක් භාවිත කරන්න වෙනවා. මොකද direct application එකක් desktop version එකක් නැති නිසා. recommended emulator එකක් විදිහට Bluestacks තමයි ගොඩක් වෙලාට යෝජනා කරලා තියෙන්නේ. මම description එකේ Bluestacks emulator එකේ download link එක දාන්නම්. මේ ආකාරයෙන් අදාළ website එකට log වෙලා අපිට Bluestacks installation file එක run කරගෙන අදාළ software එක install කර ගැනීමක් කරගන්න ඕනේ. මේ emulator එකක් කියලා කියන්නේ ගොඩක් දුරට Android devices වල තියෙන application games ඕනම දෙයක් අපගේ පරිගණකයෙන් run කරගන්න පුළුවන් software එකක්. එහෙමත් නැත්නම් virtual environment එකක්. ඉතින් මේ Snapchat application එක අපිට පරිගණකයෙන් භාවිත කරන්න අත්‍යවශ්‍ය කෙනෙක්ට මේ ආකාරයෙන් Bluestacks recommended emulator එක download කරලා install කර ගැනීමක් මුලින්ම කරගන්න ඕනේ. එහෙම නැත්නම් අපිට web browser එකකින් Snapchat account එක අපිට දීලා account detail දීලා log වෙන්නත් පුළුවන්. ඊට අමතරව desktop version එකක් විදියට මේ ක්‍රමය තමයි අපිට ලබා දීලා තියෙන්නේ. Bluestacks emulator එක install කරගත්තට පස්සේ අපි මුලින්ම කරගන්න ඕනේ අපගේ Google account එකක් දීලා Play Store එක active කරගන්න එක. මොකද එහෙම නැතිනම් අපිට කිසිම app එකක් download කරගැනීමේ හැකියාවක් නැහැ. ඉතින් අපිට Gmail account එකක් දීලා Play Store එක හරහා log වුණාට පස්සේ අපිට ඕනම Android application එකක් game එකක් මේ emulator එක හරහා අපේ පරිගණකයේ පාවිච්චි කරගැනීමේ හැකියාවක් තියෙනවා. අපි ඊට පස්සේ Snapchat Play Store එකෙන් මේ ආකාරයෙන් search කරලා install කර ගැනීමක් කරගන්න ඕනේ. Android device එකේ වගේම තමයි ක්‍රියාකාරීත්වය සම්පූර්ණව සමානයි. Snapchat application මේ ආකාරයෙන් අපි download කරගමු emulator එක හරහා. download කරගෙන අපිට තියෙන්නේ අපේ mobile phone එකේ තියෙන Snapchat account එකේ detail දීලා log වෙන එක විතරයි. ඉතින් මේ ආකාරයෙන් අපිට log වුණාට පස්සේ අපේ පරිගණකයේ හරහා දුරකථනයෙන් අත්විඳිනා වගේම සියලුම පහසුකම් Snapchat එක හරහා අත්විඳින්න පුළුවන්. Thrisin Tech channel එකත් එක්ක රැඳී සිටියට බේම ස්තුතියි. මේ වගේ වීඩියෝ සමග අප දිගටම රැඳී සිටින කියලා ඉල්ලනවා. බේම ස්තුතියි.